ගුවන් තොටුපළ විවෘත කිරීමෙන් පසුව ශ්‍රී ලංකාවට පැමිණීමට නොහැකිව ලෝපුරා විවිධ රටවල රැඳී සිටින ශ්‍රී ලාංකිකයින්ට ශ්‍රී ලංකා විදේශ කටයුතු අමාත්‍යාංශය අවසරයකින් තොරව මෙරටට පැමිණීමට අවස්ථාව උදාවන බව ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරියේ සභාපති උපුල් ධර්මදාස මහතා කියා සිටියා. ගුවන් තොටුපළ නැවතත් එළඹෙන 26 වෙනිදා විවෘත කිරීමට නියමිතව තිබෙනවා. මෙතෙක් ශ්‍රී ලංකාවට පැමිණීම සඳහා බලාපොරොත්තු වූ සියලුම ශ්‍රී ලාංකිකයින්ට දිවයිනට පැමිණීමට පෙර ශ්‍රී ලංකා විදේශ කටයුතු අමාත්‍යාංශය අවසර ලබාගෙන ලියාපදිංචි වීමට සිදු වී තිබෙනවා. කෙසේ වෙතත් ශ්‍රී ලංකාවට පැමිණෙන ශ්‍රී ලාංකිකයන් අනිවාර්යෙන් PCR පරීක්ෂණ සඳහා යොමු විය යුතු අතර ඒ සඳහා එක් දිනක් තුල එම පරීක්ෂණ මෙරට ගුවන් තොටුපළ තුලදී සිදු කිරීමේ ධාරිතාවය 3500ක් පමණ වන බවත් ඒ අනුව මෙම ශ්‍රී ලාංකිකයින්ගේ පැමිණීම එක් දිනකට උපරිමයේ 3500ක් විය හැකි බවත් උපුල් ධර්මදාස මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළා.